මීට අවුරුදු 2කට විතර කලින් ඔයගොල්ලන්ට මතක ඇති හැමෝම උදේට Facebook YouTube එක වෙනම රටවල ඉඳලා. මේකට අතරම පාවිච්චි කළේ VPN කියන ටෙක්නොලොජි එක. ඉතින් ඒ කාලේ හැමෝම මේක පාවිච්චි කරන්න දරන් හිටියා. අපි බලමු ඇත්තටම මේ VPN පාවිච්චි කරාට කමක් නැද්ද මේක සේෆ්ද කියලා. VPN නැත්නම් virtual private network කියන්නේ ඇත්තටම ඔයගලන්ට සල්ලි දීලා නැත්නම් ෆ්‍රීලි ගන්න පුළුවන් සර්විස් එකක්. ඉන්ටර්නෙට් එකේ ඕන තරම් තියෙනවා VPN provide කරන service providersලා. හැබැයි ඇත්තටම මේකේ paid version එක තමයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද free එක කොහොමවත් ප්‍රශ්න තියෙනවා. paid version එකේදීත් ඔයගලන්ටගේ කතා කරන්නේ හැමතිස්සෙම කියන්නේ ඔයගලන්ගේ data ඔයගලන්ගේ privacy එක 100%ක්ම ආරක්ෂා කරනවා කියලා. මේකෙන් ඇත්තටම කරන්නේ ඔයගොල්ලන්ගේ රටට available නැති websites නැත්නම් content වගේ දේවල් බලන්න පුළුවන් වෙන එක. හැබැයි ඇත්තටම VPN එකක් පාවිච්චි කරලා කවදාවත් ඔයගොල්ලන්ගේ data නැත්නම් privacy එක 100%ක්ම ආරක්ෂා වෙනවා කියලා අපිට guarantee කරන්න බෑ. මේකෙදි කරන්න පුළුවන් එකම දේ ඔයගොල්ලන්ගේ දැන් content එක නැත්නම් data ඔයගොල්ලන්ගේ internet service provider එකෙන් හංගන්න පුළුවන්. hide කරා යන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බලනවා නම් මේක ප්‍රයෝජනවත් කියලා හිතනවා නම් මගේ channel එකට subscribe කරන්නත් පුළුවන් නම් පට්ට. paid VPN එක ගන්නවා නම් ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ඇඩ්වර්ටයිස් කරනවා නැත්නම් මාකට් කරනවා. ඔයගොල්ලන්ගේ data 100%ක්ම ආරක්ෂා වෙනවා. ඒගොල්ලෝ log කරන්නේ නැහැ. ඒගොල්ලෝ save කරගන්නේ නැහැ. සම්පූර්ණ anonymity. ඒ කියන්නේ තනිකරම ඉන්ටර්නෙට් එකේ visibility නැතිව ඔයගොල්ලන්ට වැඩ කරන්න පුළුවන් කියලා ඒගොල්ලෝ මාකට් කරනවා. හැබැයි කනගාටුවෙන් වුණත් කියන්න ඕනේ මේ කතා ඔක්කොම මාකටිං කතා විතරයි. ඇත්තටම මෙහෙම වෙනවද කියලා ගැරන්ටි කරන්නේ නැහැ කවදාවත් කවුරුවත්. ඒ වගේම ෆ්‍රී ඒවා ගැන ෆ්‍රී දෙන VPN සර්විසස් ගැන කතා කරන්නවත් දෙන්නේ නැහැ. මොකද ඒවා එච්චරටම චාර්ජ්. ඉතින් ඇත්තම කතාව කිව්වොත් ඉන්ටර්නෙට් එකේදී ඔයගොල්ලෝ VPN එක පාවිච්චි කරනවා කියලා කියන්නේ ඔයගොල්ලන්ගේ data ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ට නොදී වෙන කාට හරි තර්ඩ් පාර්ටි එකකට දෙනවා කියන එක තමයි. ඒ කියන්නේ මේ අතින් අරගෙන මේ අතින් දෙනවා වගේ. තව ප්‍රශ්න තියෙනවා. 2008දී අපේ ගොඩාක් ෆේමස් VPN ප්‍රොවයිඩර් කෙනෙක් වෙන NordVPN හැක් වුණා. හැක් වුණා විතරක් නෙවෙයි ඒගොල්ලෝ දැනගත්තේ නැහැ මේක මාසයක් යනකම්. මාසයක් යනකම් හැකර්ස්ලා ඒගොල්ලන්ගේ නෙට්වර්ක් එකේ ඒගොල්ලන්ට ඕන විදිහට වැඩ කටයුතු කරන්න ගියා NordVPN කම්පැනි නොදැනුවත්ව. ඔයගොල්ලන්ගේ data 100% ආරක්ෂා කරනවා කියලා කිව්වට මේ VPN companies අවදින රටක් තියෙනවා. උදාහරණයට US වෙන්න පුළුවන්, චයිනා වෙන්න පුළුවන්, ඉන්දියාව වෙන්න පුළුවන්, UK, යුරෝප් ඕන තැනක වෙන්න පුළුවන්. ඉතින් ඒ රටේ තියෙන නීති වලට ඒගොල්ලෝ අදාළයි. උදාහරණයකට මේක US කම්පැනියක් නම් ඔයගොල්ලන්ගේ මේ VPN service provider ඉන්නේ US government එකට පුළුවන් gag order කියලා නීතිමය ක්‍රියාමාර්ගයක් අනුගමනය කරලා VPN සර්විස් එක පාවිච්චි කරන සියලුම මිනිස්සුන්ගේ ඉන්ෆර්මේෂන්, ඒගොල්ලන්ගේ browsing history, ඒගොල්ලන්ගේ content එක ගියපු ඔක්කොම විස්තර ටික ඒගොල්ලන්ට ලබා දෙන්න කියන්න පුළුවන්. ඉතින් මේ වගේ නීතිවලට ඒ කම්පැනිස් බැඳී හිටිනවා. මේව හැම තැනටම අදාළ නැහැ, හැම රටකටම අදාළ නැහැ. හැබැයි අදාළ වෙන රටවල් වලට මේක ගොඩාක් ලොකු ප්‍රශ්නයක්. මෙච්චර ප්‍රශ්න තියෙද්දිත් හැබැයි VPN පාවිච්චි කරන එක හොඳ පැතිත් තියෙනවා. උදාහරණයකට ඔයගොල්ලන්ගේ පබ්ලික් Wi-Fi එකක් පාවිච්චි කරනවා නම් මේ VPN එකකින් ඔයගොල්ලන්ගේ data ඒ Wi-Fi service providerට ලැබෙන්නේ නැති වෙන වැඩ කටයුතු කරන්න පුළුවන්. උදාහරණයකට ඔයගොල්ලෝ coffee shop එකකට ගියොත් නැත්නම් airport එකකට ගියොත් මේ VPN එක පාවිච්චි කරන්න පුළුවන් නම් ඒ airport එකේ තියෙන public Wi-Fi එකේ අයිතිකාරයෙක් ඉන්නවනේ, කවුරු හරි ඕන කෙනෙක් ඉන්නවනේ. එයාට ඔයාගේ traffic එක sniff කරන්න බෑ. මොකද end to end encrypt වෙලා තමයි යන්නේ. ඒ කියන්නේ encrypt වෙනවා කියන්නේ ඔයගොල්ලන්ගේ යන data සම්පූර්ණයෙන්ම අනිත් මනුස්සයන්ට කියවන්න බැරි level එකකට වෙනස් වෙලා තමයි jumble වෙලා තමයි යන්නේ. ඉතින් ඒක නිසා එතන පොඩි වාසියක් තියෙනවා. අනිත් වාසිය තමයි මම කලින් කිව්වා වගේ තමන්ගේ රටට available නැති services, content වගේ දේවල් access කරන්න මේ VPN වලින් පුළුවන්. මොකද VPN access කරාම ඒ රටේ මනුස්සයෙක්ව access කරනවා වගේ තමයි internet එක access වෙන්නේ. ඉතින් සමහරවිට ලංකාවට block දෙයක් යුරෝප් වලට block නැති වෙන්න පුළුවන්. ඒ වගේම යුරෝප් වලට block දෙයක් US වලට block නැති වෙන්න පුළුවන්. ඒ වගේ සමහරවිට කැමති රටක ගිහිල්ලා මේ VPN connect වෙන්න පුළුවන් නම් ඒ content එකට ඒ රටවල් වලට විතරක් තියෙන content ඕගලන්ට බලන්න රස විඳින්න පුළුවන්. VPN පාවිච්චි කරන්න ඕනම නම් ඕගලන්ට විදි දෙයක් තියෙනවා. එකක් තමයි තමන්ගේම VPN server එකක් අප් කරගෙන වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. නැත්නම් දෙවෙනි ඔප්ෂන් එක තමයි Tor network එක. Tor network කියන්නේ VPN වගේම සර්විස් එකක්. හැබැයි ඒක වෙනමම anonymity තනිකරම වෙනම network එකක් විදිහට වැඩ කරන්නේ. ඒ Tor network එකට access කරලා ඔයගොල්ලන්ගේ ඒ එදිනෙදා වැඩ කටයුතු කරන්න යන්නත් පුළුවන්. තමන්ගේම private VPN එකක් set up කරගන්න විදිහත් Tor network එක පාවිච්චි කරන්න කොහොමද කියලා මම ඉස්සරහදී වීඩියෝස් වල කරලාගෙන එනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. වීඩියෝ එක ඔයගොල්ලන්ට යූස්ෆුල් නම් මේ වීඩියෝට ලයික් එකක් දාන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු.